පසුගිය පාස්කු ඉරිදා දින මරාගෙන මැරෙන බෝම්බකරුවන් විසින් කරන ලද ප්‍රහාරයන් සහ බුද්ධංශ විසින් පෙන්වා දුන් ආකාරයට රජය අපොහොසත් වුණා. ජනතාව දැනුවත් කිරීමට සහ ආගමික නායකයන් දැනුවත් කිරීමට මෙවැනි ISIS සස්වාදීන්ගේ ප්‍රහාර ලන බවට මේ වෙනකොට මතයක් තියෙනවා. පොලිස්පතිතුමා ඉල්ලා අස්නෝවේ ජනාධිපතිවරයාට මේ බව දන්වා තිබෙන බව. එතුමාගේ ඩියුටි එතුමා කරලා තියෙනවලු. නමුත් මේක සිරිසේන ජනාධිපතිවරයා එච්චර තදින් පිළි නොගැනීමත් ආරක්ෂක ලේකම්තුමාගේ අදහසුත් අනුව බලනකොට මේක එතරම් තදින් සිතපු නැති තත්ත්වයන් නිසා මේ තත්ත්වයන් උදා වුණා කියලා ඒ පැත්තෙන් පෙන්නනවා. බුදුහාමුදුරුවෝ වුණත් කියලා තියෙනවා කාරණා පහක් මේ සිද්ධ වෙන්න පුළුවන් කියලා. පින්පව් නැතුව විශේෂ හේතු නිසා මේ අවුරුද්දේ මම මගේ Facebook එකේ දැම්මා මේ අස්ලිස නැගතෙන් තමයි මේ සැරේ අවුරුද්ද උදා වෙන්න තිබ්බේ. මේ අස්ලිස නැගත බුදුට අයිති නැගත් තුනෙන් එකක්. අස්ලිස නැගත කිසිම සුභ කටයුත්තකට අපි ගන්නෙ නෑ. අපි බුදග්‍රහයගේ රේවතී කියන නැගත තමයි සෑම දෙයකටම භාවිතා කරන්නේ සුභ කටයුතු සුභ මූර්ති සෑදීමට. ඉතින් මේව දැන් සාමාන්‍යයෙන් හැම පුද්ගලයෙකුටම සුභ වෙන්න නැගතක් හදන්න බෑ. විශේෂයෙන් නැගත් 27ක් තියෙනවා. ඕනම නැගතක් කොටසකට හොඳ වෙන්න පුළුවන්, කොටසකට අසුභ වෙන්න පුළුවන්. මේක අපේ සංස්කෘතිය අංගයක් ලෙස ගත්තම පොදුවේ හදනව තමයි මුළු රටටම මේ එකම වෙලාවට ගනුදෙනු කරන්න කිරි උතුරවන්න. නමුත් ඒක මම මගේ මතේ, මම වෙනත් අයට වඩා වෙනස් මතධාරියෙක්නේ. මගේ මුළු ජීවිතයම එහෙමනේ මම පෙන්නුම් කරලා තියන්නේ රජු ගාන්ධිල පහළ දීම සිද්ධිය තුලින්. මගේ මතය නම් ඒක එසේ නොවිය යුතුයි. මොකද දැන් මේ චාරිත්‍ර කරත් නැතත් දැන් අනිත් ආගම් වල මේ චාරිත්‍ර කරන්න යන්නේ මුස්ලිම් අය, කතෝලික අය. ලෝකේ වැඩියෙන්ම ඉන්නේ බෞද්ධයෝ නෙමෙයිනේ. හැබැයි ලෝකේ පහින් එකක් ජන ගහන්න චීනෙ ඉන්නේ බෞද්ධයෝ. නමුත් වැඩි බහුතරයන් මේ ලෝකේ මේ අවුරු චාරිත්‍ර කරන පෙරදිග රටවල් වල කරන චාරිත්‍රයක් නේ මේක. ඉතින් මේ අවුරුදු නැග සුබද අසුබද කියන එක ගත්තොත් මේ අවුරුද්දේ උදා වෙච්ච මේ බුදගේ අස්ලිස නැගත කිසිසේත්ම සුබදායක වන්නේ නැහැ. මං ඒක දැම්මා මේ නැගත් කමිටුවේ ඉන්න සියලු දෙනාම බුද්ධිමත් නැහැ කියලා. එයාලට කියන්න පුළුවන්කම තියෙන්න ඕන. අපි නැගතක් ඇදුවම කියනවා පොදුවේ නැගතක් දෙනකොට මෙන්න මේ අහවල් නැගත් වලින් ඉපදිච්ච අයට විතරයි කියලා. හොඳ අපි දන්නවා ජ්‍යොතිරිද්දාවේ නැගතක් හදනකොට ජම්ම සම්පත් ඉපත් සේම පත්‍යාරි සාධකවත මෛත්‍රී පරම මෛත්‍රී කියලා අපි ගණිනවා. එතකොට විපත් වද පත්‍යාරි ජම්ම නැගත් වලට අහු වෙනවා නම් ඒ මේ අවුරු නැගත යම් කිසි කෙනෙක් උපන් නැගත අනුව එයාට කොහොමද සුබ වෙන්නේ? ඕන කෙනෙකුට ඒක තර්ක කරන්න පුළුවන්. මේ සංස්කෘත ඇමති හිටපු කතානායක විජේ මුලකුපණ්ඩාර මැතිතුමාගේ කාලේ පත් කරපු මේ වයසක උදවිය තමයි මේ කමිටුවේ ඉන්නේ. මේ කමිටුවේ ගොඩක් වෙලාවට එක් පුද්ගලයෙක් ඉන්නවා. මේ පුද්ගලයාගේ මතයට අනිත් අය විරුද්ධව අදහස් දක්වනවා නම් ඒකට කොහොම හරි යටපත් කරන්න මේ පුද්ගලයා අදහස් පෙන්වලා දෙනවලු. ඉතින් මේ කමිටුවට පස්සේ පත් වෙච්ච මේ ඇමතිවරු විසින් සංස්කෘතික ඇමතිවරු විසින් ජ්‍යොතිෂය පිළිබඳව අලුත් නාම පරපුරක් බිහි වෙලා තියෙන තරුණ ඒ කිසි කෙනෙක් මේ කමිටුවට දාන්නේ නැහැ. මේ කමිටුව කොටින්ම කියනවා නම් ඉන්නේ UMP කාර්යෝ. මේක සංස්කෘතික ඇමති විජේ මුලක වණ්ඩාර කාර UMP ඇමතිවර ඉන්නේ. එයා පත් කරපු UMP කාර්යෝ ඉන්නේ මේ කමිටුවේ. මේක වැරදි. අද එනකොට මේක වෙනස් කරන්න ඕන. අපි දන්නේ මේ රටේ ජනාධිපතිවරයා ජ්‍යොතිෂය පිළිගන්නේ නැහැනේ. ඒක නිසානේ රූපවාහිනී යථාරූප කියලා වැඩසටහනක් ගෙනල්ලා හැමදාම අර ගාමිණී වේලගම කියලා කතෝලික පුද්ගලෝ හතර පහ දෙනෙක් ගෙනලා ජ්‍යොතිෂයට පහර දුන්නා. මේ ඒ කියන්නේ ග්‍රහයන්ට කරන්න පුළුවන් දෙයක් නැහැ කියලා. බලන්න මේ මිනිස්සු මොන තරම් අඥානද කියලා. මේ සූර්යා පෑවුව නැති වුණොත්, සූර්යා උදාව සිද්ධුුනේ නැති වුණොත් රටක සති දෙකක් තුනක් මේ රටේ ප්‍රභාසස්සේ සන ක්‍රියාවලිය සිද්ධ වෙනවද?
ප්‍රබාල සංසේෂණ ක්‍රියාවලියෙන් තොරව ආහාර නිෂ්පාදනය සිද්ධ වෙනවද? අප මිනිස්සේ අතද අහුවේ එක දිගට වැඩ කරොත් ඒ මිනිස්සු කළු වෙන්නේ නැද්ද? ග්‍රහය බලපෑම ඇති වෙන්නේ නැද්ද? ජලාශය හිඳෙන්නේ නැද්ද ග්‍රහය බලපෑමක් නැතුව? ගංගා වල වැව් මේ ජලාශය හිඳෙන්නේ කොහොමද? මේක නිසානේ මේ මිනිස්සු හඳේ ඊළඟට හඳේ ක්‍රියාකාරීත්වය. ඒක තමයි ග්‍රහලෝ පියා ලෙස අපි හඳුන්වන්නේ සූර්යා. ග්‍රහලව පියා නැත්නම් ජීවේ වායුව කවුද ලොවට දෙන්නේ? ආ ඒක තමයි අපි හිරු දෙවියන්ට වැන්දට පවුනේ කියන්නේ. අපේ රාවණ රජුව මේ දේවල් කරා යතීත කාලේ. ඊට කලින් මම මේ නිසා නැහින් කරා. ඡන්දය තමයි වඩිදිය වාදී ඇති කරන්නේ. පුරට ගහක් තිබෝ ගහේ එලේ වැඩි. පුරට දරුවෙක් ලැබුණොත් ඒ දරුවා අම්මා තාත්තා කලුණා පැහැන් යුක්තයි. මේ ග්‍රහයන්ගේ බලපෑමක් කරන්න බැරිනු මෙච්චර ඇතින් ඉන්නවලු. ඉතින් මෙච්චර ඇතින් ඉන්න ගහනේ නම් මේ මෙච්චර ආලෝකයක් දෙන්නේ මුළු රටටම. ඉතින් මේවැනි මෝඩ අඥානය ගෙනල්ලා රූපවාහිනියෙන් පහර පිට පහර දුන්න ජ්‍යොතිර්වේදීන්ට නියම ජ්‍යොතිර්වේදීන්ට ගෙන්නන්න ගෙන්නුවෙත් නැයි වැඩසටහන තුලින් රවණ්ඩ මාරකයක් තියෙනවා කියලා දැනගත්තම ඒවට බයේ ජ්‍යොතිෂයර පහර දුන්න එක තමයි කරේ. ජ්‍යොතිෂයර පහර දීලා ජ්‍යොතිෂයන්ට කරන ජ්‍යොතිෂය බොරු කරන්න ආපු අය ලෝකේ ජ්‍යොතිෂය පිළිබඳ වර්ණනා කළ පොත්පත් දීලා තමයි මේක නතර වුනේ. කිස්සමූර්තිතුමා ඇවිල්ලා මේ පස්සේ බිහි වෙච්ච කෙනෙක්නේ. දාන කිස්සමූර්ති පද්ධතිය තමයි ගොඩක් අය ජ්‍යොතිෂ පලාපල කතනේ දෙන්නේ. අපි පරායස ඉසිවරයන්ගේ තියෙන පලාපල ක්‍රමයට තමයි අපි සාමාන්‍යයෙන් කේන්දරයක් බලලා පලාපල කියන්නේ කෙනෙකුගේ හොඳ කාලේ නරක කාලේ තියෙනද කියලා. ජ්‍යොතිෂය බොරු කියන්නේ කොහොමද? අපි කියනෝනේ මෙන්න රට යන්න තියෙනවා, මෙයා රට යන්න තියෙනවා කියලා. ග්‍රහ පීඨයෙන් මෙන්නේ අපි කියන්නේ. ඊළඟට අපි කියනවා කෙනෙක් හොඳට ඉගෙන ගන්නවද නැද්ද කියන එක. බුදුරහයේ தත්ත්වයේ පස්සනාධිපතිගේ தත්ත්වයෙන් අපි ඒක කියනවනේ. මේ අටවැන්නාධිපතියා ඇවිල්ලා කුජ වගේ ග්‍රහයක් වුණොත් අවියායුධවලින් ගින්නෙන් පිළිස්සීමෙන් මෙඩි වැදීමෙන් අතිසන්තුලෙන් මිය යනවා කියලා කියන ඒවා සත්‍ය වෙලා තියෙනවනේ. මේ බුදුහාමුදුරුවෝ ගියේ නිවන අවබෝධ කරගන්න. නිවන අවබෝධ සාක්ෂාත් කරගෙන තමයි ලෝකෙට මේ පැත්ත පෙන්වලා දුන්නේ. වගේ අනිකුත් ඉසිවරයන් වහන්සේලා හිමාලයේ හිටපු පොල් ගෑවේ නෑ. එක එක දේවල් කරා. ජ්‍යොතිෂ විෂය කෙනෙක් කරා, යන්ත්‍ර මන්ද විද්‍යාව තව කෙනෙක් කරා. මේ පරායසර වගේ ඉසිවරය කී දෙනෙක් ඉඳලා තියෙනවද ලෝකේ ඒ කාලේ? විද්වතුන් මේ ජ්‍යොතිෂය කාටවත් බැහැර කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. දැන් මේ සෙනසුරු කියන ග්‍රහයාගේ මොනතරම් කරදර වෙනවද ඒ රාස්තක යනකොට? ජ්‍යොතිෂය බොරු කරන්න බෑ මේ කාටවත්. හරි විවාදයකට මට අඬ ගහලා නැව කවුරුත්. මම ඕනම කෙනෙක් එක්ක ලෑස්තියෙම ජ්‍යොතිෂය බොරු කරන්න එනවා නම් විවාදයකට මේකම විරුද්ධ ආරාධනා මම මේ කියන එක. එහෙනම් මම මේ කියන්නේ පහුගිය කාලේ මේ වෙච්ච මේ පහුගිය දින 8-9 තුල උණු දේවල් දැක්කම මම දැනගත්තා මම මේ අස්ලිස නැගතින් මම gedara කිසිම සුබ කටයුත්තක් මම ආරම්භ කරේ නෑ මේ මෙවර gedara. මොකද මම දැනගෙන හිටිය මේ නැගත අසුබයි කියලා. ඒකයි මම දැන් මේ බුද්ධිමත් නෑ කියලා මේ නැගත කමිටු සීරු දෙනාම වෙනත් දේවල් දැම්ම නම් ඉතින් අපිට පහර දෙනවනේ. ඊළඟට මම හරියටම කිව්වා ISIS වලට සම්බන්ධ ලංකාවේ මේ බෝම්බ සිද්ධියට සම්බන්ධ මේ අය කියලා. ඒකට මිනිස්සු පහර පිට පහර දෙනවා. කොහොමද ඔක්කොම දන්නේ? එහෙම දන්න අය ඉන්නවා. එම නුවණ තියුණු තියනවා ඉන්නවා. ජ්‍යොතිෂය හැමෝටම කරන්න බෑ. ඒකේ කේන්දරේ චන්ද්‍රය බලවත් වෙලා අනිත් ග්‍රහ පීඨීම් අනුව තමයි ඒක සිද්ධ වෙන්නේ. අනුගේ හිත කියවන්න බෑ මෝටම. ඒක නිසා මේ වසරේ මම විශේෂයෙන් කියන්න ඕන මහා ජල ගංගාවල් එක දිගට දවස් ගණන් වැහැලා ගංගාවල් පිරා ඉතිරි ගිහිල්ලා මේ රටේ අනිවාර්යෙන් ගම්මතුරු විපත් ඇති වෙනව එක වළක්වන්න බෑ කිසිසේත්ම. මේ වසරේ අපි දන්නවා සෙනසුරු මාරුවක් නැහැ. ජනවාරි 10 තමයි සෙනසුරු මාරුවක් ඇති වෙන්න තියෙන්නේ 2020. ඊට කලින් මේ සෙනසුරු ග්‍රහය දැන් ඉන්නේ ධනු රාශියේ ගුරුටයත්. ඉතින් මේ ගුරුටය ධනු රාශියේ ගමන් කරන මේ අන්තිම වකවානු මාස 7කින් වගේ 8කින් වගේ මේ මාරුව ඉවර වෙනවා. මේ මාස 8 තමයි භයානකම සෙනසුරුගේ රාශියෙන් යන්න ඕනේ. මෙන්න තියෙදි තමයි සෙනසුරු නරක දේවල් කරන්නේ. ඒක නිසා සුලිසුලන් තත්ත්වයන් ඊළඟට භූමිකම්පා මේ වගේ දේවල් අනිවාර්යෙන්ම ඉදිරියේදී ඇති වෙනවා. සෑහෙන අනාතය ඇති වෙනවා මේ ක්‍රමයේ තුල. පහත් ජලාශ ආසන්නව ගෙවල් සාදාගෙන තියෙන අයට දැම්ම උපදෙස් දුන්නට කමක් නැහැ. මේවෙන් ඉවත් වෙන්නේ තරමට
ඉදිරි මාසය තුළ විශේෂයෙන් මැයි මාසය තුළ ලංකාවේ අනිවාර්යෙන් ගම්මතුර ඉතිරිලා පිටාර ගලලා උන් හිටි තැන් අහිමි වන තත්ත්වය උදාවන බවත් මේ සමගම කියන්න ඕන. විශේෂයෙන් මම මේ රටේ සංස්කෘතික ඇමතිවරයා ඉල්ලීමක් කරනවා ඉදිරි කාල සීමාවේදීවත් මේ නැගත් කමිටුවට අලුතෙන් තව අයපත් කරන්න කියලා. මේක බැලන්ස් වෙන්න ඕන. ඇත්තනම් මහින්ද රාජපක්ෂ කාලේ ඒ පුරප්පාඩුව පිරෙව්වේ නැහැ. UMPI තමයි ඉන්නේ දැන් දැම්ම සදිත් ප්‍රේමදාස UMPI දායි මේකට. එතකොට මේක බැලන්ස් වෙන්නේ නැහැනේ. ඒක නෙවලා තියෙන නිසා ස්වාධීනත්වයක් නැතිකම තමයි නැගත් කමිටුවේ තියෙන අනුත් අයගේ අදහස් වලටත් තමන් ඒ විඩ දෙන්න ඕන. එහෙම දුන්නේ නැහැ. මම දැක්කා හිරුනාලිකාවේ තව ජ්‍යොතිර්වේදියෙක් කියනවා මේ නැගත අන්තිම නරකයි විපත් කරදර වෙනවා කියලා. ඒ වගේම සිද්ධ වුණා. සමහරවිට තර්ක කරන්න පුළුවන් ඒකමද මේක නැහැ. අවුරුදු 5ක් 6ක් කලින් ප්ලෑන් කරපු දෙයක් තමයි මේ සිද්ධ වුණේ. නමුත් මේකත් බලපානවා. ග්‍රහ දෘෂ්ටිය ග්‍රහ බලපෑමත් මේකට බලපානවා. මොකද නැහැ කියන්නේ බෑනේ මං කෝනේ ඇතිවන ග්‍රහයන්ගෙන් ඇතිවන තත්ත්වය. ඒක නිසා මේ පිළිබඳව කිව්වේ නැත්නම් මේක නිකන් මදිකමක්. ඒකයි මම මේ ගැන පොඩි විස්තරයක් කරන්න බලාපොරොත්තු වෙන්නේ. තෙරුවන් සරණයි. විචිතරෝහණ විජේමුණි ඇස්ට්‍රොලොජි YouTube channel එක දැම්ම subscribe කරන්න. ලංකාවේ පෙරවිය සිද්ධ වෙනවා ලබන අවුරුදු 2014 ජූලි 19 වෙනිදා. ඒ කොහොමද වෙන්නේ? ගුරු කියන ග්‍රහය අවුරුදු 12කට පස්සේ කටක රාශියට සම්පාත වෙනවා. ගුරුට ඇවිල්ලා කටක රාශිය තුන උච්ච භවන යාගේ තරු පහේ නිවස. ඉතින් එදාට මේ රටේ ජනතාවට ඒ දිනෙන් පස්සේ දේශපාලනයේ වෙනස්කම් රසක් දකින්න ලැබෙනවා. අපි හිතන්නේ ති බුද්ධලේක් මේ රටේ දේශපාලනයට ජනාධිපති මැතිවරණයට ඉදිරිපත් වෙන්න තියෙනවා. මහින්ද රාජපක්ෂ තුන්වෙනි ජනාධිපති මැතිවරණ ඉදිරිපත් වුණා. දිනම් නැහැ කියන එක මම අද කියනවා මේ TNL මැදිරියේ ඉඳගෙන. මේ ආණ්ඩුවේ පරාජයක් මම දකිනවා 2014 ජුනි 19න් පස්සේ. මොකද ගුරු ග්‍රහය අවුරුදු 12කට සැරයක් තමයි කටක රාශියට එන්නේ. එයාගේ උච්ච භවනට. අනේ කටක රාශිය ගත වීමත් සමඟ මේ ආණ්ඩුවේ යම්කිසි කඩාවැටීමක්, අපි කියන්නේ ඉන්න කොටසක් කඩාගෙන යෑමක් වගේ ප්‍රවණතාවයක් ඇති වෙන්න ඉඩ තියෙන ආණ්ඩුවේ වෙනසක් බලාපොරොත්තු වෙන්න පුළුවන් කාල වකවානුවක් ලෙස මම අද මේ TNL ආයතනයේ ඉඳගෙන කියනවා. එමුණුත් ඔතුමාලා මේ වීඩියෝ පටිය සංරක්ෂණය කරලා තියන්න. මං අහවල් දවසේ මෙහෙම දෙයක් කිව්වා කියලා. අවසාන වශයෙන් මම කියනවා මම එන්නේ නැහැ විද්‍යුත් මාධ්‍යවලට අනාවැකි කියන ජ්‍යොතිෂය කතා කරන්න මෙතිවරණ ගැන මෛත්‍රී බාර පෙරදුනොත්. මට ඒ තරම් ජයග්‍රහණය අපි ඉගෙන ගත්ත ශාස්ත්‍රය අනුව ස්ථිරයි. ඒක ඉර හඳ වගේ මට ඉස්සිරයි. නැත්නම් මම මෙතෙන්ට ඇවිල්ලා මේ දේ කියන්නේ මේ දෙන්නේ අපිට මොකුත් අම්බ වෙන්නේ. මේ ජ්‍යොතිෂයට යමක් දෙන්න තමයි මම මේ ආවේ. ආධුනික ජ්‍යොතිෂවේදීන් ඉන්නවා මේ රටේ. ජ්‍යොතිෂයට අනුව තමයි මම මේ පැහැදිලි කිරීම කරේ. හැම අතින්ම මෛත්‍රීපාලගේ කේන්දරේ තමයි, එතුමගේ කේන්දරේ තමයි මේ රටේ. මම මාස 3කට කලින් වෙනත් විද්‍යුත් මාධ්‍යක ප්‍රකාශයක් කරා. ප්‍රාන්ත පහක මැතිවරණ තිබ්බ දිනන්නේ මූඩිගේ පක්ෂේ කියලා, භාරතීය ජනතා පක්ෂේ කියලා. දැන් කාටත් තනාවැකි කියන්න පුළුවන්. දැන් ඒ රැල්ල තවත් වැඩි වෙලානේ ඉන්නේ. අප්‍රේල් මාසේ 29 වල ඡන්දි තියෙනවා දැන්. මම හිතන්නේ ලෝකසභාවේ තනියම පාර්ලිමේන්තු බලයක් පිහිටවන්න ඡන්ද බලේ භාරතීය ජනතා පක්ෂේ මූඩිට ලැබෙනවා. රනිල් වික්‍රමසිංහ මහත්තයා මීන ලග්නේ තුමාගේ රාජ්‍යයේ ඉවර වුණා නොවැම්බර් 2 වෙනිදා. අෂ්ටම රාජ්‍යයක් ගත කරමින් සිටියේ. ඒ වෙලාවේ තමයි සිරිකොතේ පාක් තමන්ගේ පාක්ෂිකවම ඇවිල්ලා ගේට්ටු කඩලා එතන ප්‍රශ්න ඇති කරේ. මේවා මම ITN එකේ කිව්වා රාජ්‍ය මාධ්‍ය. හරි, එදා මම මේක කිව්වා මෙයාට ප්‍රතිචාර්ජන කරදර තියෙනවා කියලා. ඒ අවුරුදු ගාන මැතිවරණයෙන් පරාජයත් සමග පාක්ෂිකයන්ට ගේන්ති ගිහිල්ලා එදා ඒ දේ කරා. ඒ රාජ්‍යයේ නිසා එම වුණේ එතුමට. මේ වෙලාවේ එතුමට මම දකිනවා නමවැන්නාධිපතිය පුණ්‍යස්ථානාධිපතිගේ අතුරු දසාවක් ගමන් කරනවා. අන්න ඒ නිසා මෙතුමට මාළවී පංචමහරාජෝගේ තියන අයට
මන්දේශය තියල තමයි වාසනාව දෙන්නේ. ඇම තුම ඇත්තටම දෙපාරම හිමනයක මැති වුණේ. අන්තිවරු දොළහක් කඩන් ඇවිල ජන්ඩිකාගේ ආණ්ඩුවේ දෙදහත් දෙකේ පෙරලුව එක වතාවක්. ඊට කලින් ජනාධිපතිතුමා මැරෙන කොට පේමරස මාත්නය ඉබේම ඩිවීජතුන් අගමැති වශයෙන් ජනාධිපති වෙනවා මෙයායිට පසයක මැති වෙනවා. එහමන මේක සිද්ධ වෙන්නේ. කවුරුත් ඉතන්න ඇති විදිහට බන්දේශය තියල තමයි මේක හම්බෙන්. මේ තුන්වැනි වතාවත් බන්දේශය තියලා මෙයාට මේක ලැබෙන එක කාටවක් වළක්වන්න බෑ. ඒක මම නමයන් අධිපතියගේ තත්ත්වෙත් එක්කම යාගේ අතුරුවසාව යන්න නිසා ඒ බලය මම දකිනවා සමස්තයක් වශයෙන් ගත්තම. ඊළඟට මේ ගුරුගේ නැගතක තමයි මේ විසි නමවැනිදා චන්දය තියන්නේ. ති මේ චන්දයත් අති විශිෂ්ට ලෙස පොදුජන එක්සත් පෙරමුණ ජයග්‍රහණය කරනවා කියලා මට කියන්න සිද්ධ වෙනවා. අනාවැකිය මොකද මේ මහමැතිවරණයදී අගමැති වෙන්න කවුද කියලා බොහෝ දෙනෙක් මගින් අහනවා පේජ් එකේ ෆේස්බුක් එකේ තියෙන මිතුරුමිතුරියන්. අද මම එයාට කියනවා මේ මහමැතිවරණේ ජයරගන්නේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා කියලා. එතුමා මේ රටේ ඊළඟ අග්‍රමාත්‍ය බවට පත් වෙනවා. ඒක වළක්වන්න බෑ සක්කරයටවත් කියලා මම කියනවා. පුද්ගලිකව මම එතුමාට කිසිසේත්ම කැමති පුද්ගලයෙක් නෙවෙයි. නමුත් මේ ග්‍රහචාරය අනුව ජ්‍යොතිෂයට අනුව තමයි මම මේ අනාවැකිය කියන්නේ. සරත් පොන්සේක මහත්තයාගේ ඉරණමත් ඒකයි. කිසිම මන්ත්‍රී ධුරයන් මෙවල එතුමාට දිනාගන්න හැකියාවක් නැහැ කියන බවට අද මං අනාවැකිය කියනවා. ඩොනල්ඩ් ට්‍රම්ප් තමයි ඉදිරි ජනාධිපති මැතින ඇමරිකාවේ ජයගන්න. මේ පිළිබඳව මම පණිවිඩයක් එතුමාට ඇරලත් තියෙනවා මේ වෙනකොට. ඒක නිසා බල බලන්න මගේ මේ අනාවැකියත් කොහොමද කියලා. මහනකට උත්තර දෙන්න ඉදිරියේ එන්නේ පළාත් පාලන මැතිවරණ තුසිත මහත්මයා. පළාත් පාලන මැතිවරණේ මම අදානාවකයක් කියනවා ලංකාවේ වැඩිම ආසන සංඛ්‍යාවත් මහින්ද රාජපක්ෂ මහත්මයාගේ නායකත්වයෙන් තරණය කරන පක්ෂය විසින් දිනා ගන්නවා කියලා. මෙවර පළාත් පාලන මැතිවරණේ මහනගර සභා, නගර සභා සහ ප්‍රාදේශීය සභා බහුතරයක් ජයග්‍රහණය කරන්නේ පොහොට්ටුවෙන් තරණය කරන පොදු ජන පෙරමුණ බව අනිවාර්යයෙන්ම කියනවා. රනිල් වික්‍රමසිංහ අකමැත්‍යවරයාට එරෙහිව විශ්වාස මංජම් මේ වෙනකොට කථානායක කරු ජයසූරිය මහතාට බාර දීලා තියෙනවා. දැන් හැමෝටම හරි කුතුහලයක් මේ විශ්වාස මංගෙන් රනිල් වික්‍රමසිංහ මහත්මයාට ජයග්‍රහණය කරන්න පුළුවන්ද බැරිද? මේ අනාවැකි 13ක් කියපු මට මේක බොහොම කජු කනවා වගේ වැඩක්. විශ්වාස මංගය රනිල් වික්‍රමසිංහ මහත්මයා බොහොම ලේසියෙන් ජය ගන්න බවට මම අද අනාවැකි පළ කරනවා. ඊළඟ ජනාධිපති කාටවත් වළක්වන්න බෑ, සක්කරයටත් වළක්වන්න බෑ, ගෝඨාභය ජනාධිපති වෙනවා. ඒ වගේම නැවත මේ රට එක්සේසත් කරන නායකයා වන මහින්ද රාජපක්ෂ මහත්මයා අගමැති වෙනවා.